හොඳම ප්‍රයිස් එකකට මාකට් එකේ ඔයාලට බයි කරන්න තියෙන හොඳම ෆීචර්ස් තියෙන මේ උමිඩිජි ෆෝන්ස් වලට iCan Mall අපි ඔයාලට දෙනවා මෙන්න මේ බන්ඩල් ඔෆර්ස් ටික. ඉතින් ඔෆර්ස් ටික ගැන කතා කරන්න කලින් අපි මේ උමිඩිජි G9T කියන ෆෝන් එක අන්බොක්ස් කරගෙන බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් බොක්ස් එක ඕපන් කරාම අපිට මුලින්ම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ෆෝන් එක. ඒත් එක්කම ෆ්‍රී හම්බ වෙන බැක් කවර් එක. ඊට පස්සේ යූසර් මැනුවල් එකක්, 10 watt USB charging dock එකක්, USB to C charging cable එකක්. ඒ වගේම SIM tool එකකුත් ඔයාලට මේ බොක්ස් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි ෆෝන් එක ඔන් කරගෙන මේකේ තියෙන මේන් ෆීචර්ස් ටික ගැන දැන් පොඩ්ඩක් කතා කරමු. ඉතින් මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් මේකේ අඟල් 6.75ක HD hertz 90ක හොඳ ක්වොලිටි ඩිස්ප්ලේ එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. බැටරි එක ගැන කතා කරොත් මිලි ඇම්පියර් 5000ක බැටරි එකක් තමයි ඔයාලට මේ ෆෝන් එකේ බලා ගන්න හම්බෙන්නේ. කැමරා එක ගැන කතා කරොත් මෙගාපික්සල් 8ක ෆ්‍රන්ට් කැමරා එකක් සහ මෙගාපික්සල් 13ක ඩුවල් AI rear camera එකක් තමයි මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ G90 phone එකේ සිකියුරිටි පැත්ත ගැන කතා කරොත් මේකේ AI face unlock feature එක සහ ෆින්ගර්ප්‍රින්ට් ෆීචර් එකත් මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට 4GB real RAM එකක් සහ 4GB virtual RAM එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේකේ RAM එක 8GB දක්වා එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මගේ අතේ තියෙන මේ G90 කියන ෆෝන් එකෙන් ඔයාලට කලර් තුනකින් බයි කරන්න පුළුවන්. එකක් තමා මේ Galaxy Black කියන කලර් එක. අනිත් එක green colour සහ white colour. ඉතින් මේ ෆෝන් එක ඔයාලට iCan Mall එකේ රුපියල් 29425ක් වගේ හොඳම ප්‍රයිස් එකකට බයි කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, හොඳම දේ තමා මෙන්න මේ M19 Pro කියන වයර්ලස් ඉයර්බඩ් එක සහ මෙන්න මේ Vivo P032 කියන මිලි ඇම්පියර් 10000ක පවර් බැංක් එකක් ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේ ෆ්‍රී හම්බ වෙන මිලි ඇම්පියර් 10000 පවර් බැංක් එකටත් මාස 6ක වගකීම් කාලයක් iCan Mall එකෙන් ඔයාලට හම්බ වෙනවා. විශේෂයෙන්ම කියන්න ඕන මේ හැම ෆෝන් එකක්ම TRC SL approved වෙච්ච ෆෝන්. ඒත් එක්කම ඔයාලට මේ හැම ෆෝන් එකකටම අවුරුද්දක වගකීම් කාලයක් හම්බ වෙනවා. ඉතින් G9 T phone එක විතර නෙමෙයි, මෙන්න මේ G9C කියන ෆෝන් එකටත් අපි ඔයාලට බන්ඩල් ඔෆර් එකක් රෙඩි කරලා තියෙනවා. ඉතින් ඒකටත් මෙන්න මේ M19 Pro කියන වයර්ලස් ඉයර්බඩ් එක සහ Vivo P032 කියන මෙන්න මේ 10000 milliampere power bank එක, Locama Live K5 කියන selfie stick එකත් ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් මේ G9C phone එක ගැන පොඩ්ඩක් කිව්වොත් මේකේ NFC feature එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ 128GB storage එකක් සහ 12GB RAM එකකුත් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ G9C කියන ෆෝන් එක ඔයාලට රුපියල් 33200ක් වගේ ප්‍රයිස් එකට iCan Mall එකෙන් බයි කරන්න පුළුවන්. ඉතින් මේ ඕනෑම උමිඩිජි ෆෝන් එකක් හොඳම ඔෆර්ස් එක හොඳම ප්‍රයිස් එකට බයි කරන්න ඔයාලත් අදම iCan Mall app එක ඩවුන්ලෝඩ් කරලා ඕඩර් එකක් දාන්න. ලංකාවේ ඕනම තැනකට ඔයාලට කිසිම ඩෙලිවරි චාර්ජ් එකක් නැතුව පරිස්සමට ගෙන්න ගන්න පුළුවන්.